අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ PC එකට ගැලපෙන ඕනම සොෆ්ට්වෙයාර් එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි, දැන් ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ PC එකේ Google Chrome එක ඕපන් කරගන්න එක. ඊට පස්සේ ඔයාගේ email එකෙන් මේ විදිහට ලොග් වෙන්න. ලොග් වෙලා මෙතන සර්ච් කරගන්න 9 කියලා. මේ N I N I T E කියලා මෙන්න මේ විදිහට මෙතන සර්ච් කරගන්න. ඊට පස්සේ එන පළවෙනි වෙබ්සයිට් එකට යන්න. මෙන්න මේ විදිහට ක්ලික් කරලා පළවෙනි වෙබ්සයිට් එකට යන්න. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ PC එකට ගැලපෙන ඕනම සොෆ්ට්වෙයාර් එකක් මේ හරහා ඔයාට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මෙතනින් ඔයාට ගැලපෙන සොෆ්ට්වෙයාර් එකක් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ PC එකට ඕන සොෆ්ට්වෙයාර් එක මෙතනින් සිලෙක්ට් කරලා ඔයාට පුළුවන් පල්ලෙහින් තියෙනවා මේ විදිහට මම මෙතනින් දැන් එකක් සිලෙක්ට් කරලා ඔයාට පල්ලෙහාන් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාට ඩවුන්ලෝඩ් බටන් එක තියෙනවා. එතනින් ක්ලික් කරලා ඔයාගේ PC එකටම මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් සොෆ්ට්වෙයාර්ස් ටික. ඉතින් මම දැන් මෙතනින් සොෆ්ට්වෙයාර් එකක්වත් ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නෑ. ඔයාට ගැලපෙන සොෆ්ට්වෙයාර්ස් තියෙනවා නම් මෙතනින් ඔයාට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයා කම්පියුටර් ෂොප් එකකට ගියා නම් සෑහෙන ගාණක් ඔයාට දෙන්න වෙනවා ඔයාගේ සොෆ්ට්වෙයාර් ටික ඔයාගේ PC එකට දාගන්න. ඉතින් මේ හරහා ඔයාට පුළුවන් පහසුවෙන්ම ඔයාගේ PC එකට ගැලපෙන සොෆ්ට්වෙයාර්ස් ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකක් හම්බ වෙනකන් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.